ලොකුයි නම්, ඇද වැටීම ලොකුයි නම්, පරාජය බරපතල වැඩි නම් ආයේ නැගිටින්න අමාරු වෙයි. කමක් නෑ, වෙලා ගන්න. වෙලා ගන්න ප්‍රශ්නයක් නෑ. ඒ අවශ්‍ය රෙස්ට් එක ගන්න. ආයේ නැවත නැගිටින්න ඔයාට අවශ්‍ය නම් වෙලාව ඒ වෙලාව ගන්න. හැබැයි ආයේ නැගිටින්න. නවත්තන්න එපා. දිගටම හිමින් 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 හරි යන්න. ඒ ඩෙස්ටිනේෂන් එක දුරින් මාක් කරගන්න. වැදගත්ම දේ ඒකයි. මට මෙතෙන්ට යන්න ඕන. විශ්වාස කරන්න ඔයාට කිසිසේත්ම අද හිතා ගන්න බැරි දේවල් ඔයාට කරන්න පුළුවන්. ඔයා ඒ විශ්වාසය තියාගන්න. මේ අඛණ්ඩව යන්න වෙනවා. වේගය අඩු වැඩි වෙයි. මැද්දේ සමහර වෙලාවට නවතින්න වෙයි. කමක් නෑ, ආයෙ පටන් ගන්න.